සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. ඉතින් යාළුවනේ, අද මම කතා කරන්න යන්නේ හර්ෂ ආයතනය විසින් 2026 ලෙවල් අප් තීම් එක යටතේ හඳුන්වා දීලා තියෙන ප්ලෑන්ස් දෙකක්. මේ ප්ලෑන්ස් දෙකේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් 11කට ඇක්සස් ලබා දීලා තියෙනවා. ඊට අමතරව එනිටයිම් ඩේටා සහ අන්ලිමිටඩ් කෝල්ස් ලබා දීලා තියෙනවා. ඉතින් පළවෙනි ප්ලෑන් එක තමයි රුපියල් 998 ප්ලෑන් එක. මේකේ වැලිඩේෂන් එක දින 30යි. මේකෙදි සෝෂල් මීඩියා ඇප්ස් 11කට ඇක්සස් ලබා දීලා තියෙනවා. ඒවා තමයි Facebook, Instagram, එතකොට TikTok, YouTube, WhatsApp, Telegram, Viber, Imo, LinkedIn, Messenger සහ X කියන ඇප්ස් 11. ඊට අමතරව 30 GB anytime data for time ලබා දීලා තියෙනවා. අන්ලිමිටඩ් කෝල්ස් ලබා දීලා තියෙනවා. ඒ පළවෙනි ප්ලෑන් එක. දෙවෙනි ප්ලෑන් එක තමයි යාළුවනේ ඒකම මිනි ප්ලෑන් එක. ඒ කියන්නේ ඒකේ වැලිඩේෂන් එක දින 7යි. ඒකේ ප්‍රයිස් එක රුපියල් 299යි. ඊට අමතරව ඒකෙත් අන්ලිමිටඩ් කෝල්ස් තියෙනවා ඕනම නෙට්වර්ක් එකකට. මේකේ තියෙන්නේ 7 GB anytime data quota එකක්. ඉතින් මේක තමයි අද මගේ වීඩියෝ එක හච් වල අලුත්ම පැකේජස් දෙක සම්බන්ධ. ඉතින් මේක වීඩියෝ එක බලන්න, අනිත් කට්ටිය බලන්න ෂෙයා කරන්න, ලයික් කරන්න කියලා ඉල්ලා සිටිනවා. එහෙනම් ගිහිල්ලා එන්නම්. සුබ දවසක් වේවා.